Hello guys. මේ මගේ පළවෙනි වීඩියෝ එක. අද මම පළවෙනි වීඩියෝ එක විදිහට දාන්න හැදුවේ PC version වගේ මොබයිල් එකෙන් දුවන විදිහ. ඉස්සෙල්ලාම ට්‍රේනින් වලට යන්න. මම මේ කියන විදිහම කරන්න ඕනේ ඔයාලා, නැත්තම් ඉතින් අනා ගන්න මට කියන්න එපා පස්සේ. දැන් මෙහෙම මෙතෙන්ට ආවට පස්සේ මචං පලයන් බිත්තියක් ගාවට. මේ හරියට ගිහිල්ලා මචං මෙහෙ මං කරන විදිහටම කරහන් මේ බටන් එක තියෙන මෙහෙම කරන එක. මෙතන උඹලා දාගෙන ඉන්න කන්ට්‍රෝල් වලට ගිහිල්ලා රන් මෝඩ් එකේ මික්සඩ් දාගනි. ඊට පස්සේ මෙතන බැක් එක. ඊට පස්සේ මෙහෙම දුවන ගමන් මේ දුවන මෝඩ් එකට ආපු ගමන් ආයෙ මෙතෙන්ට පල්ලෙහා අත්හරින්න එපා. ඊට පස්සේ කෙලින්ම ටැප් කියන එක ඔබ්බා. ඊට පස්සේ ගියාට පස්සේ මෙහෙම තියෙනවා. අන්න හරි, ඔන්න බලන්න. දැන් මචං උඹලට PC version වගේ දුවන්න පුළුවන් පේනවනේ මේ. ආයි ආතල් දෙක ආයි කස්ටම් වලදී වැඩි කියන්නේ මේක අත්හැරපු ගමන් නැති වෙනවා මචං. හරි. ඔය මේ ඒක නැති වෙනවා. ආයි ඊට පස්සේ අර විදිහට ගියා. එහෙම දාගත්තා. එහෙම ගිහින් කලින් විදිහටම කරහන් ආයි හරි. ආයි හරි. එහෙනම් මචං අදට යනවා. වීඩියෝ එක හොඳ නම් සබ්ස්ක්‍රයිබ් කරන්න, ලයික් කරන්න, කමෙන්ට් කරන්න, ෂෙයා කරන්න. එහෙනම් මචං අපි යනවා.